හැමෝටම සුබ දවසක් මචං. අද මං ඔයත් එක්ක කතා කරන්න හදන්නේ අපි හැමෝම මුහුණ දෙන හැබැයි කවුරුත් වැඩිය කතා නොකරන ඇත්තක් ගැන. ඒ තමයි මේ ජීවිතේ කන පිට හැරෙන හැටි. මචං අපි ජීවිතය ගැන කොච්චර සැලසුම් හැදුවත් හිතපු නැති වෙලාවකට ජීවිතය අපිව හිතා ගන්න බැරි තැනකට ඇදලා දානවා. ඔයාලා දැකලා ඇති මේ ලෝකේ හිනා වෙන්න ඕන තරම් සුදුසුකම් තියෙන මිනිස්සු අද පපුව පැලෙන්න අඬනවා. ඒ වගේම තමයි කිසිම හිතක් පපුවක් නැති අඬන්න ඕන මිනිස්සු හරි සතුටින් හිනා වෙලා ඉන්නවා. අපි හිතනවා අපේ ළඟ සදාකාලිකවම ඉඳී කියලා සමහරු ගැන. ඒත් අන්තිමට බලද්දි අපිව දාලා යන්නේ ඒ මිනිස්සුමයි. හැබැයි අපි යන්න ඕනේ කියලා හිතපු වැඩක් නැහැ කියලා අයින් කරපු මිනිස්සු අපි වටේට හැම වෙලාවකම අත දෙන්න ඉන්නවා. ලැබෙන්න ඕන දේ නොලැබී යද්දී අපිට ලොකු වේදනාවක් දැනෙනවා. හැබැයි මචං කවදාවත් නොලැබෙයි කියලා හිතපු දෙයක් නිකම්ම ඔයාගේ අතට එන දවසක් එනවා. ඒක තමයි ජීවිතේ පුදුමය. අපි හරි දේ කළත් සමහර විට ඒක වැරදි විදියට පේන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න වැරදුණුත් තැනකින් තමයි ගොඩාක් වෙලාවට ලොකු පාඩමක් ඉගෙන ගන්න ලැබෙන්නේ. ඉතින් මචං අද ඔයා ඉන්නේ ජීවිතේ කන පිට හැරුණු තැනක නම් ඒ ගැන දුක් වෙන්න එපා. ඒක ඔයාට අලුත් විදියට ලෝකය දකින්න ලැබුණු අවස්ථාවක් විදියට දකින්න. වැටුණු තැනින් හයියෙන් නැගිටපන්. මොකද උඹේ ගමන තීරණය කරන්නේ උඹ මිසක් උඹට ලැබෙන පරාජයකින් නෙමෙයි. ජය වේවා.